මම මේ වීඩියෝ එක කරන්නේ ඔයාලගේ 2026 අවුරුද්දේ අට වසරේ සයන්ස් ක්ලාස් එක ගැන කතා කරන්න. ඔයාලගේ සයන්ස් ඔන්ලයින් ක්ලාස් එක තියෙන්නේ ඉරිදා හවස 6 ඉඳන් 8 වෙනකන්. ඉතින් ඔයාලා කැමති නම් සයන්ස් ඔන්ලයින් ක්ලාස් එකට ජොයින් වෙන්න මගේ ඔයාලට පුළුවන් මේ තියෙන නම්බරයට, මේ WhatsApp නම්බරයට මට මැසේජ් එකක් දාන්න ඔයාලගේ නම සහ ශ්‍රේණිය සඳහන් කරලා. ඔයාලා කතා කරනවා නම් WhatsApp වලින් විතරක් කෝල් එකක් අරගන්න, මැසේජ් දාන්න නම් WhatsApp වලින් විතරක් මට මැසේජ් දාන්න නම සහ ශ්‍රේණිය. ඔයාලා මැසේජ් එකක් දැම්මට පස්සේ මම ඔයාලට එවන්නම් ක්ලාස් එකේ ක්ලාස් ෆීස් කොහොමද ක්ලාස් එකට ජොයින් වෙන්න ඕනේ, මොනවද ඔයාලා ගන්න ඕනේ පොත් වගේ දේවල් සහ මොනවද ක්ලාස් එකට ගේන්න ඕනේ වගේ දේවල්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් කැමති නම් මොන මැසේජ් එකක් දාලා ක්ලාස් එකට ජොයින් වෙලා බලන්න. ඒ වගේම මේ YouTube channel එකේ ඔයාලට පුළුවන් මේකේ ෂෝට්ස් වලට යන්න. ෂෝට්ස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද පහුගිය අවුරුදු වල දරුවෝ ගත්ත ලකුණු මට්ටම්, ඊළඟට ඒගොල්ලන් අදහස් වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ඔය පන්තියේදී නිතරම උත්සාහ කරන්නේ ඔයාලගේ ලකුණු මට්ටම උපරිම මට්ටමකට අරගෙන එන්න. මොකද අපි ක්ලාස් එකේදී ප්‍රැක්ටිකල් කරනවා, ඒවට අදාළ ප්‍රශ්න කතා කරනවා, පළාත් ප්‍රශ්න පත්‍ර කතා කරනවා. ඒ වගේම අපි පන්තියේදී ලංකාවේ හැම තැනකම දරුවෝ පන්තියේ ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට හම්බ වෙන විවිධ ප්‍රශ්න පත්‍ර අපි පන්තියේදී කතා කරනවා. ඒ විශේෂම දේ තමයි මං ඔයගොල්ලන්ගෙන් නිතරම ප්‍රශ්න අහනවා. ඔයගොල්ලන්ට හෝම්වර්ක්ස් දෙනවා. ඒ වගේ දේවල් අපි පන්තියේදී කරනවා. මේ හැමදේම කරන්න දරුවනේ ඔයාලගේ ලකුණු මට්ටම උපරිම තැනකට ගේන්න. පහුගිය අවුරුදු වල ආපු දරුවෝ දන්නවා ඇති මේ වීඩියෝ බලනවා නම් ඔයාලටත් බලා ගන්න පුළුවන් කොහොමද ලකුණු මට්ටම මේගොල්ලන්ගේ වැඩි වුනේ කියලා. හැමෝටම වගේ 80, 85, 90, 100 ගත්ත දරුවොත් ඉන්නවා ගොඩක් අපේ පන්ති වල. ඉතින් ඔයාලට පුළුවන් ජොයින් වෙලා බලන්න. ඉතින් මං තව වැඩි විස්තර කියන්න යන්නේ නැහැ. මේ නම්බරයට WhatsApp message එකක් දාන්න ඔයාගේ නම සහ ශ්‍රේණිය. එතකොට මං ඔයාලට පන්තියේ ඉතුරු ටික එවන්නම්. ඔයාලට කැමති නම් ක්ලාස් එකට ජොයින් වෙන්න. ඊට පස්සේ මං ඔයාලව ගෲප් එකට එකතු කරන්නම්. හරි. එහෙනම් අපි ක්ලාස් එකේදී හම්බෙමු. බයි.